ආයුබෝවන්, මම හරීන්ද්‍ර ඊශ්වරන් බ්‍රදර්ස් ඩියුටි ෆ්‍රී ආයතනයේ. අද මම මෙලෙස සම්බන්ධ වන්නේ අප තීරුබදු රහිත සාප්පු සංකීර්ණයෙන් ඊශ්වරන් බ්‍රදර්ස් ආයතනයෙන් භාණ්ඩ මිලදී ගැනීමට බලාපොරොත්තු වෙන් පැමිණෙන අපගේ හිතවත් පාරිභෝගිකයන් හට ඉතාමත්ම වැදගත් කාරණාවක් පැහැදිලි කිරීමට. මොකක්ද ඒ කාරණාව? අප තීරුබදු රහිත සාප්පු සංකීර්ණයේ තිබෙන ඊශ්වරන් බ්‍රදර්ස් ආයතනයට පැමිණෙන අපගේ හිතවත් පාරිභෝගිකයන් විවිධ අපහසුතාවලට ලක්වන බව අපට පෙනී ගොස් තිබෙනවා. යම්කිසි පාරිභෝගිකයෙක් ඩියුටි ෆ්‍රී ෂොප් එකකට ආවායින් පසුව ඔවුන් ඊශ්වරන් බ්‍රදර්ස් නම භාවිතා කරමින් සහ ඊශ්වරන් බ්‍රදර්ස් වෙබ්සයිට් එක පෙන්වමින් එම ආයතනයේද ඊශ්වරන් බ්‍රදර්ස් ආයතනයක් බවට පාරිභෝගිකයා හට හැඟවීමට උත්සාහ දරා තිබෙන බවට අපට පැමිණිලි ලැබී තිබෙනවා. ඩියුටි ෆ්‍රී ෂොපින් කොම්ප්ලෙක්ස් එකේ ඊශ්වරන් බ්‍රදර්ස් ආයතන දෙකක් තිබෙනවා. එක ආයතනයක් නොම්බර 20 සහ අනිත් ආයතනය නොම්බර 24. ඔබ මේ ආයතන දෙකට පැමිණෙනවා නම් ඔබ කළ යුත්තේ මුලින්ම ඔබ පැමිණ තිබෙන ආයතනයේ නම හඳුනා ගන්න. හරි, දැන් ඔබ ඉන්නේ ඊශ්වරන් බ්‍රදර්ස් ආයතනයේ නම් ඔබ බලන්න ඔබත් සමග ඉන්න වෙළඳ සේවකයා මේ ඊශ්වරන් බ්‍රදර්ස් ලෝගෝ එක සහිත ටී-ෂර්ට් එකක් ඇඳගෙනද ඉන්නේ කියලා. එහෙමනම් ඔබ ඇවිල්ලා තියෙන ඊශ්වරන් බ්‍රදර්ස් ආයතනයකට තමයි. ඔබ යම් භාණ්ඩයක් අප ආයතනයකින් මිලදී ගත්තායින් පසුව එම භාණ්ඩයේ යම් කිසි දෝෂයක් හෝ සර්විස් එකක් ඔබට අවශ්‍ය වුණොත් එම සේවාව ලබා දීමට අපි නිතරම සැදී පැහැදී සිටිනවා. එම නිසා තමයි ඔබට මේ පැහැදිලි කිරීම අප කරන්න බලාපොරොත්තු වුණේ. ඔබ යම් කෙනෙක් යම් ආයතනයකින් භාණ්ඩයක් මිලදී ගත්තායින් පසුව ඔබ හරියටම පැහැදිලි කරගත්තේ නැත්නම් එම ආයතනය ඊශ්වරන් බ්‍රදර්ස් ආයතනයක්මද කියන එක අපට එම සේවාව ඔබට ලබා දීමට නොහැකි වෙනවා. ඔබට මෙම කාරණාවත් විශේෂයෙන් මතක් කර සිටිනවා. ඔබ ඊශ්වරන් බ්‍රදර්ස් ආයතනයකින් භාණ්ඩයක් මිලදීගෙන ඇත්නම් එම භාණ්ඩයන් සඳහා වන සේවාව ඊශ්වරන් බ්‍රදර්ස් සර්විස් සෙන්ටර් මගින් ඔබට එළියේදී වුවත් ලබා ගැනීමට හැකියාව තිබෙනවා. ඔබට වැඩිදුර විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් ඔබට අප හා සම්බන්ධ වීමට පහත දුරකථන අංක ඔස්සේ හැකියාව පවතිනවා. ඔබට සුබ දවසක්. ඔබට.